දවසක් ඔයාලට. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ පුංචි තල්මස්සෙක් ගැන කතාවක්. මේ තල්මස් පැටියාගේ නම තමයි බින්දු. ඉතින් අපි බලමුකෝ බින්දුගේ කතාව මොකක්ද කියලා. ඉරේලිය මුහුද රැලි මත වැටිලා දිලිසෙන ඒ ලස්සන මුහුද යට කොරල් පර වලින් වටුණු තැනක තමයි පුංචි බින්දු ජීවත් වුනේ. ඉතින් මේ පුංචි බින්දුට එයාගේ අනිත් යාළුවන්ට වගේ මුහුදේ උඩට පීනන්නවත් ඈතට පියඹා යන්නවත් හැකියාවක් තිබුණේ නැහැ. ඒත් ඒ පුංචි හිතේ කාටවත් නොකියන රහසක් හීනයක් තිබුණා. සින්දු කියන ගොඩක් ආස කළ බින්දුගේ හීනේ උනේ ගායකයෙක් වෙන එකයි. එයාට ඕන උනේ කවුරුවත් නොහැසූ විදිහේ ලස්සන සින්දු කියන ගායකයෙක් වෙන්න. ඉතින් එක දවසක් බින්දු මේ එයාගේ සිහිනය ගැන අනිත් අයට කිව්වා. ඒත් එයාලා බින්දුට හොරෙන් hina වුණා. තල්මාස සින්දු කියන්නේ කකුලුවා ඇහැක් ගහලා කිව්වා. විශේෂයෙන්ම පුංචි අය ජෙලිෆිෂ් මාළුවත් ඒ අදහසට එකඟ වුණා. එයාලා හැම කිව්වත් පුංචි බින්දු අදහරි වුණේ නැහැ. හැමදාම උදේට බින්දු මුහුදේ කවුරුවත් යන්නේ නැති පාළු තැනකට ගිහිල්ලා එයාගේ සින්දුව පුහුණු වුණා. මුලින්ම එයාගේ කටින් පිට වුණේ පුංචි වායු බුබුලු. ඊට පස්සේ සිහින් හඬක් තමයි එයාගේ කටින් පිට වුණේ. ඊටත් පස්සේ තමයි බින්දුගේ හඬ ලස්සනට තාලයකට ගීත කියන්න පටන් ගත්තේ. හරියට මුහුදු පැලෑටි මුහුද යට තාලයකට නැලවෙනවා වගේ. ඉතින් අන්න එදා ලස්සනට හඳ පායලා තිබුණු දවසක රිදී පාටින් මුහුද මතුපිට හැඩ වෙලා තිබුණු දවසක බින්දු එයාගේ සින්දුව කියන්න පටන් ගත්තා. හැමෝම මොහොතකට නතර වුණා. මාළුවන්ට පීනන්න අමතක වුණා. ඩොල්ෆින් එයාලගේ ගමන නවත්තලා හැරිලා බැලුවා. ඒ විතරක් නෙමෙයි. ලොකුම ලොකු තල්මස්සුත් නැවතිලා බින්දුගේ සින්දුව අහගෙන හිටියා. ඒක ඒ තරම්ම ලස්සන සින්දුවක්. ඇත්තටම බින්දුගේ සින්දුව මෙතෙක් කවුරුත් නොඇසූ සින්දුවක් වුණා. ඒ සින්දුවේ බින්දුගේ උත්සාහය, හීනය හා බලාපොරොත්තු කැටි වෙලා තිබුණා. මුළු මොහොතම බින්දුගේ කටහඬින් වශී වුණා. ඉතින් ඊළඟ දවසේ උදේ කකුලුවා බින්දුට ලස්සන මෙඩල් එකක් තෑගි කළා. ජෙලිෆිෂ් මාළුවා බින්දු ළඟ යන විට බින්දුගේ සින්දුව සිහින් මුමුණන්නට වුණා. බින්දු එයාගේ සින්දු කියන එක දිගටම කරගෙන ගියා. මොහොතේ හැමෝම බින්දුගේ සින්දු අහන්න කැමැත්තෙන් හිටියා. ඉතින් පුංචි වුණා කියලා නැහැ. බින්දුට හොඳ පිළිගැනීමක් ලැබුණා මේ බින්දුගේ සින්දු කියන හැකියාව නිසා. ඉතින් අන්තිමේදී බින්දු එයාගේ හීනේ හැබෑ කරගත්තා. ඉතින් ඔයාලා මේ කතාවට කැමතියි කියලා හිතනවා. ආයෙත් හම්බෙනකන් ගිහින් එන්නම්.